උඹලා විව් පොයින්ට් වල ගෙවල් හදන්න ඕන කියලා කඳු උඩයි ගංගා අයිනේ ගෙවල් දොරවල් හදලා මගේ ගමන් මග හරස් කළා. උඹලා හදාගත්තු ඒ ගෙවල් වල ඉඳලා ඒ විව් පොයින්ට් එකේ උඹලට ඒ සුන්දරත්වය බලන්න වෙලාවක් තියෙනවද? උඹලා උදේම වැඩට යනවා. රෑ දෙගොඩ හරි ගෙදරට එනවා. ගෙදර ඉන්න වැඩකාරයාට තමයි ඒ විව් පොයින්ට් වල ගෙදර හදලා තියෙන්නේ. මේ රටේ විව් පොයින්ට් බලන්න ඕන නම් ඒ වගේ තැන්වලට ඕන තරම් යන්න පුළුවන්. විනාඩි 10න් 15න් පැයෙන් හමාරෙන්. මේ රටම විව් පොයින්ට් එකක් බොලව්. අමුතුවෙන් ඒ වගේ තැන් හදන්න අවශ්‍ය නෑ. උඹලා දැන්වත් මගේ තරම දැනගනින්න. උඹලා ආයෙත් මට අයිති කොටස අල්ලගනි. මට නිදහසේ යන්න දෙන්නේ නැති වෙයි. මාව හිර කරයි. හැබැයි ආයෙත් දවසක උඹලගේ සනුහරේට ආයෙත් මේ වගේ වන්දියක් ගෙවන්න වෙයි. මතක තියාගනින්න. මම මට අයිති කොටස ආයෙත් ගත්තා. උඹලට පුළුවන් දෙයක් කරබල්ලා. උඹලගේ සාපි පාසාදී දුක් නසන්නේ මම. ඒත් උඹලා මට හැම ජරාවක්ම දාලා මාව විනාශ කරනවා. උඹලා මාව හරස් කරලා විදුලිය ගන්නවා. උඹලගේ වැව් ටික පුරව ගන්නවා. ගොවිතැන්පත් කරගන්නවා. මේ රට බතින් බුලතින් ස්වයංපෝෂණය කරගන්නවා. ඒකට කමක් නෑ. හැබැයි උඹලා කෘතවේදී වෙයල්ලා. එතකොට උඹලට මගෙන් කිසිම කරදරයක් නෑ. මීට මහවැලි ගඟ හා කැලණි ගඟ. ඉරට හඳට ගඟුලැල්ලට මද පවනට පෙමින් බැඳෙන සුවඳ මලක් වැනි සිත් ඇති මිනිසුන් මේ මිහි මත පහළ වේවා. අනාගතය නුවණැසින් දකින සොබාදමට පිවිතුරුව වැඩෙන්නට ඉඩ දෙන ජනනායකයෝ මේ මිහි මත පහළ වේවා. පන්සිල් පදවත් නොබිඳ රකින මහ ජනතාවෝ දස රථ ධර්මෙන් රට කරවන ජනනායකයෝ මේ මිහි මත පහළ වේවා..